පුවත් දුවේ පුතේ ජාතික අධ්‍යාපන ආයතනය විසින් මෙහෙවනු ලබන ගුරු ගෙදර අධ්‍යාපන වැඩසටහන් මාලාවේ අද දින නවය ශ්‍රේණියට අදාළ ඉතා වැදගත් පාඩම් එකකයක් අද දිනට යෙදී තිබෙනවා. භූගෝල විද්‍යා විශේෂ ශාස්ත්‍රයේ ඔස්සේ අද දවසේ දුවල පුතලත් එක්ක මට සාකච්ඡා කරන්නට තියෙන්නේ ශ්‍රී ලංකාවේ දේශගුණ කලාප සහ වෘක්ෂලතා කලාප පිළිබඳවයි. දුවේ පුතේ, මේ පාඩම දෙවනි වාරයට අදාළව තමන් යෙදිලා තියෙන්නේ. මෙම පාඩම ඒකකයේ ඉතා දිගු පාඩම් මාලාවක්. ඇත්තටම ඉදිරි දින කීපය තුළ දී මෙම පාඩමේ ඉතිරි කොටස පිළිබඳ මානුෂ්‍ය භූදර්ශනය පිළිබඳවත් සාකච්ඡා කිරීමට තිබෙනවා. අද දවසේ මේ ශ්‍රී ලංකාවේ දේශගුණ කලාප සහ වෘක්ෂලතා කලාප පිළිබඳව හඳුන්වා දීමටයි අද දවසේ මාගේ බලාපොරොත්තුව වෙන්නේ. ඊට ප්‍රථම අපි බලමු මෙම පාඩම් ඒකකය අධ්‍යයනය කිරීම හරහා ඔබට ලැබෙන නිපුණතාවය කුමක්ද කියලා. තමා ජීවත් වන පරිසරයේ ස්වභාවය හා ක්‍රියාවලිය පිළිබඳව ඉතා හොඳින් අවබෝධ කරගෙන ජීවත් වීමේ හැකියාව මෙම පාඩම් ඒකකයකින් අපිට අත්කර ගන්න පුළුවන් ප්‍රධාන නිපුණතාවය වෙනවා. නිපුණතා මට්ටම විදිහට ශ්‍රී ලංකාවේ භෞතික හා මානුෂ භූදර්ශනයේ ස්වභාවය විමර්ශනය කිරීමට අවස්ථාව දුවල පුතාලට ලැබෙනවා. මෙම පාඩම් මාලාව හරහා අප ලබා ගන්නා ඉගෙනුම් පළ විදිහට ප්‍රධාන වශයෙන්ම ශ්‍රී ලංකාවේ දේශගුණ කලාපවල ලක්ෂණ පැහැදිලි කිරීමට ඉදිරියේදී ඔබට හැකියාව ලැබෙනවා. දෙවනුව ශ්‍රී ලංකාවේ වෘක්ෂලතා කලාපවල ලක්ෂණ ඉතා පැහැදිලිව ඉදිරිපත් කිරීමට හැකියාව ලැබෙනවා. කුඩා දූපතක් වුවත් ශ්‍රී ලංකාව පෙන්නුම් කරන සුවිශේෂී භෞතික විවිධත්වය අගය කිරීමට පුංචි දුවල පුතාලට මේ පාඩම් මාලාව හරහා අවස්ථාව ලැබෙනවා. එහෙනම් දුවේ පුතේ, අපි බලමු ශ්‍රී ලංකාවේ දේශගුණ කලාප පිළිබඳව ප්‍රථමයෙන්. දුවේ පුතේ, දේශගුණ කලාපයක් කියන්නේ මොකක්ද? අපි දන්නවා දේශගුණ පාඩම් මාලාව යටතේ අපි කාලගුණේ පිළිබඳව හදාරුවා. දේශගුණේ කියන්නේ කුමක්ද කියලා මීට පෙර පාඩම් ඒකකවලදී අධ්‍යයනය කරා. එහෙනම් අද වෙනකොට මගේ දුවල පුතාලා දන්නවා දේශගුණේ කියලා කියන්නේ මොකක්ද කියලා. දේශගුණේ කියලා කියන්නේ දුවේ පුතේ, දීර්ඝ කාලයක් තිස්සේ කාලගුණික තොරතුරු අධ්‍යයනය කරලා ඒ කාලගුණික දත්ත පදනම් කරගෙන ඉදිරිපත් කරන්නා වූ ලක්ෂණවලට අපි කියනවා දේශගුණේ කියලා. එහෙනම් දුවේ පුතේ, මේ දේශගුණේ පදනම් කරගෙන ශ්‍රී ලංකාවේ දේශගුණ කලාප කිහිපයක් හඳුන්වලා දීලා තියෙනවා. එහෙනම් දේශගුණ කලාපයක් කියලා කියන්නේ සමාන දේශගුණික ලක්ෂණ පවතින ප්‍රදේශයක් දේශගුණික කලාපයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. එහෙනම් ඒ කලාපය තුල උෂ්ණත්වය සෑම ප්‍රදේශයකම එක හා සමාන මට්ටමින් සිද්ධ වෙලා තියෙන්න පුළුවන්. වර්ෂාපතනයත් ඒ වගේමයි, සුළංගීය ක්‍රියාකාරීත්වයත් ඒ වගේම සිද්ධ වෙන්න පුළුවන්. අන්න ඒ වගේ සමාන දේශගුණික ලක්ෂණයන් පදනම් කරගෙන නිර්මාණය වෙලා තියෙන කලාපයකට අපි කියනවා දේශගුණ කලාපයක් කියලා. උෂ්ණත්වය, වර්ෂාපතනය වැනි සාධක අනුව ශ්‍රී ලංකාව දේශගුණික කලාප පහකට බෙදා දක්වන්නට පුළුවන්. මම පෙර සඳහන් කරා වගේම මේ සමාන දේශගුණික ලක්ෂණ පදනම් කරගෙන විශේෂයෙන් උෂ්ණත්වය සහ වර්ෂාපතනය කියන සාධක දෙක පදනම් කරගෙන තමයි මේ ශ්‍රී ලංකාවේ ප්‍රධාන දේශගුණ කලාප පහ නිර්මාණය වෙලා තියෙන්නේ. එහෙනම් දුවේ පුතේ, අපි මීළඟට බලමු මේ දේශගුණ කලාප පහ මොනවද කියලා. පළවෙනියටම අංක 1 කොටසින් ඔයාලට පෙන්වලා දීලා තියෙන්නේ පහත රට තෙත් කලාපය. තද පාට කොළ වර්ණයෙන් නිරූපණය කළා තියෙනවා සිටියමේ මෙන්න මේ කියන පහත රට තෙත් කලාපය. දෙවනුවට දුවේ පුතේ, බලමු දෙවන කලාපයේ විදිහට හඳුන්වලා දෙන්න පුළුවන් පහත රට වියලි කලාපය. මේ පහත රට වියලි කලාපය කහ පැහැති වර්ණයකින් ඔයාලට නිරූපණය කළා සිටියමේ පෙන්වලා දීලා තියෙනවා. තුන්වන කලාපයේ විදිහට පෙන්වලා දෙන්න පුළුවන් කඳු රට තෙත් කලාපය.
හතරවන කලාපය විදිහට කඳුරට වියලි කලාපයත් පස්වන කලාපය විදිහට අර්ධ ශුෂ්ක කලාපයත් පෙන්වලා දෙන්න පුළුවන්. එහෙනම් දුවේ පුතේ සිතියම තුළ අපි අවබෝධ කරගත්තා ශ්‍රී ලංකාවේ ප්‍රධාන දේශගුණික කලාප පහ පිළිබඳව. මීළඟට අපි බලමු මේ කියන දේශගුණික කලාපවල තිබෙනා වූ සුවිශේෂී දේශගුණික ලක්ෂණයන් මොනවාද කියලා. එහෙනම් පළමුව අධ්‍යයනය කරමු ශ්‍රී ලංකාවේ පහත රට තෙත් කලාපය පිළිබඳව. දුවේ පුතේ, පහත රට තෙත් කලාපය තමයි මෙන්න මේ සිතියම් කොටසින් ඔයාලට පෙන්වලා දීලා තියෙන්නේ. මේ පහත රට තෙත් කලාපය ආයතන ප්‍රදේශ විදිහට ශ්‍රී ලංකාවේ නිරිත දිග තැනිතලා භූමි ප්‍රදේශය හඳුන්වලා දෙන්න පුළුවන්. මේකේ තියෙන විශේෂත්වය තමයි වර්ෂාපතන ප්‍රමාණය ගත්තාම සාමාන්‍ය වර්ෂාපතනයේ මිලිමීටර 2000කට වැඩි වර්ෂාපතනයක් ලැබෙනවා. ඇත්තෙන්ම ශ්‍රී ලංකාවට වර්ෂාපතනය වැඩියෙන් ලැබෙන ප්‍රදේශයක් විදිහට මෙන්න මේ කියන පහත රට තෙත් කලාපය අපිට හඳුන්වලා දෙන්නට පුළුවන්. වර්ෂාපතනයේ ස්වභාවය ගත්තාම මැයි සිට සැප්තැම්බර් දක්වා නිරිත දිග මෝසම් කාලයෙන් තමා ප්‍රධාන වශයෙන්ම මේ කියන වර්ෂාපතනය මේ පහත රට තෙත් කලාපයට ලැබෙන්නේ. ඒ වගේම අවුරුද්ද මුළුල්ලේම මේ කියන වර්ෂාපතනය පැවතෙන්නට පුළුවන්. උෂ්ණත්වය ගත්තහම සාමාන්‍ය වාර්ෂික උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 27ක් පමණ වනවා. එහෙනම් දුවේ පුතේ, මේ පහත රට තෙත් කලාපයේ වර්ෂය පුරාම වාර්ෂිකව හොඳ උෂ්ණත්වයක් වගේම හොඳ වර්ෂාපතනයකුත් ලැබෙනවා. මේ නිසාම මේ කියන පහත රට තෙත් කලාපය තුළ ඉතා හොඳින් වෘක්ෂලතා වර්ධනය වෙනවා. මොකද වෘක්ෂලතා වර්ධනය වෙන්න හොඳ උෂ්ණත්වයක් වගේම හොඳ වර්ෂාපතනයකුත් තියෙන්නට ඕනේ. ඒ නිසා මේ පහත රට තෙත් කලාපය ඇතුලේ හොඳ ජෛව විවිධත්වයක් ඉතා හොඳින් නිරූපණය වෙනවා. එහෙනම් දුවේ පුතේ, දෙවනි කලාපය තමයි මෙන්න මේ කියන පහත රට වියලි කලාපය. මේ සිතියමින් ඔයාලට දකින්න තියෙන එක් විශේෂ ලක්ෂණයක්, කහ පාට වර්ණය අනෙක් වර්ණවන් වලට වඩා වැඩිපුර ඔයාලට පේනවා. ඒ කියන්නේ අපේ ශ්‍රී ලංකාවේ පහත රට වියලි කලාපය ශ්‍රී ලංකාවේ මුළු භූමි ප්‍රමාණයෙන් 67%ක ප්‍රමාණයක් මෙන්න මේ කියන පහත රට වියලි කලාපයට තමා අයිති වෙන්නේ. ඒ නිසා ශ්‍රී ලංකාවේ ඉතා බහුලව ව්‍යාප්ත වෙලා තිබෙනා වූ දේශගුණික කලාපයක් විදිහට මෙන්න මේ කියන පහත රට වියලි කලාපය පෙන්වලා දෙන්න පුළුවන්. එහෙනම් අර මා කලින් සඳහන් කළ පහත රට තෙත් කලාපයට වඩා ඉතා වෙනස් දේශගුණික ලක්ෂණ තමයි මේ කියන පහත රට වියලි කලාපය තුළදී අපිට දකින්නට හම්බ වෙන්නේ. අපි මීළඟට සාකච්ඡා කරලා බලමු මේ දේශගුණ කලාපයේ ඇතුළේ තියෙන දේශගුණික ලක්ෂණ මොනවාද කියලා. දුවේ පුතේ, මේ කලාපය ආයතන ප්‍රදේශ ගත්තාම ශ්‍රී ලංකාවේ උතුරු සහ නැගෙනහිර ප්‍රදේශ සමස්ත භූමි ප්‍රමාණයෙන් උතුරු සහ නැගෙනහිර ප්‍රදේශ මේ කියන පහත රට වියලි කලාපයට අයිති වෙනවා. වර්ෂාපතනය ගත්තහම මම කලින් සඳහන් කරා පහත රට තෙත් කලාපයේ මිලිමීටර 2000කට අධික වර්ෂාපතනයක් තියෙනවා කියලා. නමුත් මේ පහත රට වියලි කලාපය තුළදී වර්ෂාපතනය මිලිමීටර 1250ත් මිලිමීටර 2000ක අතර ප්‍රමාණයක් තමා ලැබෙන්නේ. ඒ වගේම වර්ෂාපතනයේ ස්වභාවය ගත්තහම ඔයාලට දිස් වෙනවා දෙසැම්බර් සිට පෙබරවාරි දක්වා කාලය තුළ ඊසාන දිග මෝසමෙන් ලැබෙන වැසි තමා ලැබෙන්නේ. ඊට අමතරව ඔයාලට පේනවා වාසුලි මගින්ද මේ වර්ෂාව ලැබෙනවා කියලා මේ කලාපයට. මොනවද දුවේ පුතේ වාසුලි කියලා කියන්නේ? අපි දන්නවා 9 ශ්‍රේණියේ ඉන්න දුවලා පුතාලා විදිහට මේ පාඩම් ඒකකයට පෙර අධ්‍යයනය කරන අද පාඩම් ඒකකයේ තුලදී ශ්‍රී ලංකාවට වර්ෂාපතනය ලැබෙන ප්‍රධාන ක්‍රම තුනක් පිළිබඳව අපි සාකච්ඡා කරා. පළවෙනි ක්‍රමයේ විදිහට මෝසම් වර්ෂාවත්, දෙවන ක්‍රමය ලෙස සංවහන වර්ෂාවත්, තුන්වන ක්‍රමය ලෙස වාසුලි වර්ෂාවත් හඳුන්වලා දුන්නා. වාසුලි වර්ෂාව කියන්නේ එහෙනම් දුවේ පුතේ ඔයාලට මතක ඇති බෙංගාල බොක්කේ ඇතිවෙන අවපීඩන තත්ත්වයන් නිසා අපේ ප්‍රදේශයට ඇතිවෙන ඉතා තද සුළං සහිත සුළි කුණාටු
සහිත වර්ෂාපතන තත්ත්වයක් විදිහට මෙන්න මේ කියන වාසුලි වැසි හඳුන්වලා දෙන්න පුළුවන්. එහෙනම් මේ කියන පහත රට වියලි කලාපය තුල මේ ඊසාන දිග මෝසමෙන් ලැබෙන වර්ෂාපතනයට අමතරව තද සුළං සහිත වාසුලි වර්ෂාපතනයකුත් ඇතැම් කාලවලදී ලැබෙනවා. ඒ වගේම දුවේ පුතේ උෂ්ණත්වය ගත්තහම සාමාන්‍ය වාර්ෂික උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 30ක් පමණ වෙනවා. එහෙනම් ඉතා අර පහත රට තෙත් කලාපයේ මා සඳහන් කරා සෙන්ටිග්‍රේඩ් අංශක 27ක උෂ්ණත්වය. එහෙනම් මේ පහත රට වියලි කලාපය තුලදී අපිට දකින්න ලැබෙන සෙන්ටිග්‍රේඩ් අංශක 30ක පමණ උෂ්ණත්වයක්. එහෙනම් පහත රට තෙත් කලාපයට වඩා අධික උෂ්ණත්වයක් මෙන්න මේ කියන පහත රට වියලි කලාපය තුලදී අපිට දකින්නට පුළුවන්. මේ නිසාම මේ උෂ්ණත්වයේ අධිකභාවය නිසාම වාෂ්පීකරණය අධිකයි, උත්සේදන ශීඝ්‍රතාවය අධිකයි. ඒ නිසා ගස් කොළන් වල ස්වරූපයත් යම් තාක් දුරකට මා කලින් සඳහන් කර පහත රට තෙත් කලාපයට වඩා වෙනත් ස්වරූපයක් තමයි මේ කියන පහත රට වියලි කලාපයේ වෘක්ෂලතාවල අපිට දකින්නට හම්බ වෙන්නේ. ඉදිරි පාඩම් මාලාවේදී මේ පිළිබඳව අපි සාකච්ඡා කරනවා. අපි තුන්වනට බලමු. තුන්වන දේශගුණ කලාපය තමයි කඳුකර තෙත් කලාපය. දුවේ පුතේ සිතියම් ප්‍රදේශයේ බටහිර දිශානුගතව පිහිටලා තියෙන මේ කඳුකර තෙත් කලාපය ඉතා සුවිශේෂී දේශගුණික කලාපයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. මොකද ඒකේ විශේෂත්වය තමයි පහත රට තෙත් කලාපයටත් වඩා අධික වර්ෂාපතනයක් මෙන්න මේ කියන කඳුකර තෙත් කලාපයේදී අපිට දකින්නට හම්බ වෙනවා. අයත්වන ප්‍රදේශ අරගත්තහම මාතලේ, මහනුවර, නුවරඑළිය, හපුතලේ කියන නගර සම්බන්ධ කරලා රේඛාවක් ඇන්දොත් ඒ මධ්‍යම කඳුකරයේ බටහිර අර්ධය තමයි මේ කියන කඳුකර තෙත් කලාපයට අයිති වෙන්නේ. වර්ෂාපතනය ගත්තහම සාමාන්‍ය වාර්ෂික වර්ෂාපතනය මිලිමීටර 3000ක පමණ ප්‍රමාණයක් වෙනවා. හැබැයි දුවේ පුතේ හොඳින් මතක තියාගන්න මේ පහ කඳුකර තෙත් කලාපයේ ඇතැම් ප්‍රදේශවල මේ කියන මිලිමීටර 3000කටත් වඩා අධිකව වර්ෂාපතන ලැබෙන ප්‍රදේශ තියෙනවා. උදාහරණයක් විදිහට වටවල ගත්තහම 3500කට එහා ගිය වර්ෂාපතනයක් ලැබෙනවා. මාලිම්බොඩ ගත්තහමත් ඒ වගේමයි. ඒ නිසා ඉතා අධික වර්ෂාපතනයක් ලැබෙන දේශගුණික කලාපයක් විදිහට මෙන්න මේ කියන කඳුකර තෙත් කලාපය ප්‍රධාන වශයෙන්ම අපිට හඳුනා ගන්න පුළුවන්. වර්ෂාපතනයේ ස්වභාවය අවුරුද්ද පුරාම ලැබෙනවා. ඒ නිශ්චිත කාල සීමාවක් නැහැ. අවුරුද්ද පුරාම ලැබෙන වර්ෂාපතනයක් තමයි මෙන්න මේ කියන දේශගුණික කලාපයේ විශේෂත්වය වන්නේ. උෂ්ණත්වය ගත්තහම සාමාන්‍ය වාර්ෂික උෂ්ණත්වය ගත්තහම සෙන්ටිග්‍රේඩ් අංශක 18ත් 27ත් අතර උෂ්ණත්වයක් තමයි පවතින්නේ. හැබැයි හොඳින් මතක තියාගන්න ඇතැම් අවුරුදු කාල සීමාවන් වලදී සෙන්ටිග්‍රේඩ් අංශක 15ක තරම් වූ අඩු උෂ්ණත්වයන් පවා වාර්තා වෙනවා නුවරඑළිය දිස්ත්‍රික්කයේ මෙන්න මේ කියන දේශගුණික කලාපය ඇතුලේ. සාමාන්‍ය මට්ටමින් ගත්තහම ඔයාලා මතක තියාගත්තා නම් ඇති සාමාන්‍ය වාර්ෂික උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 18ත් 27ත් අතර උෂ්ණත්වයක් කියලා. එහෙනම් දුවේ පුතේ අපි මේ තාක් වෙනකන් සාකච්ඡා කරා පහත රට තෙත් කලාපය පිළිබඳව, ඒ වගේම පහත රට වියලි කලාපය පිළිබඳ. දැන් ඔයාලත් එක්ක මම සාකච්ඡා කරා කඳුකර තෙත් කලාපයේ දේශගුණික ලක්ෂණ මොනවාද කියලා. හතරවන දේශගුණික කලාපය ඔයාලට මතක ඇති. මොකද්ද? කඳුකර වියලි කලාපය හඳුන්වලා දෙන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ මධ්‍යම කඳුකරයේ නැගෙනහිර දිශාවට වන්නට තමයි මේ කියන කඳුකර වියලි කලාපීය දේශගුණික ලක්ෂණ අපිට දකින්නට හම්බ වෙන්නේ. මේ අයත්වන ප්‍රදේශ ගත්තහම මා කලින් සඳහන් කරා වගේ කඳුකර තෙත් ප්‍රදේශයේ නැගෙනහිර අර්ධය මේ කොටසට අයිති වෙනවා. වර්ෂාපතන ප්‍රමාණය ගත්තහම සාමාන්‍ය වාර්ෂික වර්ෂාපතනයේ මිලිමීටර 1750ත් 2000ත් අතර ප්‍රමාණයක් තමා වෙන්නේ. වර්ෂාපතනයේ ස්වභාවය අරගත්තහම ඊසාන දිග මෝසමෙන් වැඩි වර්ෂාපතනයක් ලැබෙනවා. සුළං මුවාවේ පිහිටීම නිසා නිරිති දිග මෝසමෙන් වැසි නොලැබෙන අවස්ථාත් මේ දේශගුණක කලාපය තුළ අපිට දකින්නට පුළුවන්. විශේෂයෙන්ම උෂ්ණත්වය ගත්තහම
අවුරුද්දේ වැඩි කාලයක් වියලි සුළඟ විදිහට තමා මේ දේශගුණික ලක්ෂණය තුළ සුළඟ පවතින්නේ. අවසාන දේශගුණ කලාපය විදිහට පෙන්ලා දෙන්න පුළුවන් අර්ධ ශුෂ්ක කලාපය. දුවල පුතාලට පැහැදිලිව පේනවා ඇති මේ අර්ධ ශුෂ්ක කලාපය අපිට මේ සිතියම් කොටසේ කොටස් දෙකකින් නිරූපණය කරලා පෙන්වලා දීලා තියෙනවා. එහෙනම් ශ්‍රී ලංකාවේ වයඹ දිග පිහිටි මන්නාර මහා ඒ අවට ප්‍රදේශවලත් ගිනිකොන ප්‍රදේශයේ හම්බන්තොට දිස්ත්‍රික්කය ආදී ප්‍රදේශත් මේ කියන අර්ධ ශුෂ්ක කලාපයට අයිති වෙනවා. වර්ෂාපතන ප්‍රමාණය අරගත්තහම දුවේ පුතේ මිලිමීටර 650ත් මිලිමීටර 1250ත් අතර ප්‍රමාණයක් තමා වෙන්නේ. වර්ෂාපතනය ගත්තහම වර්ෂාපතනය ඉතා අඩු ප්‍රමාණයක් තමා මේ කියන අර්ධ ශුෂ්ක කලාපයේදී ලැබෙන්නේ. සංවහන වැසි මේ කාලය තුල ක්‍රියාත්මක වෙනවා. ඇත්තෙන්ම දුවේ පුතේ මේ සංවහන වර්ෂාව ගත්තහම සංවහන වර්ෂාවේ ස්වරූපය මතක ඇති කලින් පාඩම් එකකේදී දුවල පුතාලත් එක්ක සාකච්ඡා කරා. සංවහන කාල සීමාවන් පවතින කාල සීමාවලදී උෂ්ණත්වය ඉතාමත් අධිකයි. දහවල් කාලයේදී හොඳ සූර්ය රශ්මියක් ලැබෙනවා. ඊට පස්සේ සවස 12න් පසුව 1-2 පමණ වෙනකොට අහසේ කැටි වැහි වලාකුළු නිර්මාණය වෙලා අකුණු සැරකුණා සහිත දැඩි වර්ෂාපතනයක් මෙන්න මේ කියන ප්‍රදේශවලට සවස් කාලයේදී ලැබෙනවා. ඒක තමා සංවහන වර්ෂාවේ සුවිශේෂී ලක්ෂණය වන්නේ. මේ කියන වර්ෂාපතනය සාමාන්‍යයෙන් මාස 3-4කට සීමා වෙනවා. ඒ වගේම උෂ්ණත්වය ඉතාම අධිකයි. මේ නිසාම මේ අර්ධ ශුෂ්ක කලාපයේ වාෂ්පීකරණය වන ප්‍රමාණයත් ඉතාම අධිකව සිද්ධ වෙනවා. ඒ නිසා වාෂ්පීකරණයට අනුවර්තනය වෙච්ච අධික උෂ්ණත්වයට අනුවර්තනය වුණු වෘක්ෂලතා සමා බොහෝ විට මේ කියන අර්ධ ශුෂ්ක කලාපය අපිට දකින්නට හම්බ වෙන්නේ. හොඳින් මතක තියාගන්න දුවේ පුතේ, මන්නාරම අවට ප්‍රදේශයේ සහ හම්බන්තොට අවට ප්‍රදේශයේ තමයි මෙන්න මේ කියන අර්ධ ශුෂ්ක දේශගුණික ලක්ෂණ අපිට ප්‍රධාන වශයෙන්ම දැක ගන්නට හම්බ වෙන්නේ. එහෙනම් දුවල පුතාලට පැහැදිලි වෙන්නට ඇති ශ්‍රී ලංකාවේ ප්‍රධාන වශයෙන්ම දේශගුණික කලාප පහක් තියෙනවා. ඒ දේශගුණික කලාප පහ පදනම් වෙලා තියෙන්නේ වර්ෂාපතනය සහ උෂ්ණත්වය කියන සාධක දෙක පදනම් කරගෙන. ඒ වගේම මේ දේශගුණික කලාප පහ ඇතුළෙදී අපිට දකින්නට තියෙන දේශගුණික ලක්ෂණයන් විවිධාකාරයි කියන අදහස මගේ දුවල පුතාලට මනාව වැටහෙන්නට ඇති. එහෙනම් දුවේ පුතේ, අපි මීළඟට බලමු ශ්‍රී ලංකාවේ ස්වභාවික වෘක්ෂලතා මොනවද කියලා. ඇත්තෙන්ම දුවේ පුතේ, මේ ශ්‍රී ලංකාවේ ස්වභාවික වෘක්ෂලතා ගත්තහම මේ කියන්නා වූ දේශගුණික කලාප පදනම් කරගෙන තමයි මේ කියන ස්වභාවික වෘක්ෂලතාත් අපිට කලාප විදිහට බෙදා වෙන් කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ස්වභාවික වෘක්ෂලතා කියලා කියන්නේ මොකක්ද එහෙනම්? දුවේ පුතේ, අපි දන්නවා ස්වභාවික දෙයක් කියලා කියන්නේ මිනිසාගේ මැදිහත් වීමකින් තොරව නිර්මාණය වන දේවල් වලට නේද? ඔයාලා දන්නවා කෘතිම දේවල් කියලා කියන්නේ මිනිසා මැදිහත් වෙලා නිර්මාණය කරගන්නා වූ දේවල් වලට. එහෙනම් ස්වභාවික වෘක්ෂලතා කියලා කියන්නේ මිනිසාගේ මැදිහත් වීමකින් තොරව, එහෙමත් නැත්නම් මිනිසාගේ බලපෑමකින් තොරව පරිසරයේ ඉබේ නිර්මාණය වුණ ශාක පද්ධතියකට අපි කියනවා ස්වභාවික වෘක්ෂලතා කියලා. එහෙනම් දුවේ පුතේ, මේ ස්වභාවික වෘක්ෂලතා වර්ධනය වෙන්නට මා කලින් දේශගුණක කලාප පිළිබඳ කතා කරද්දි කතා කරා ඔයාලත් එක්ක ප්‍රධාන දේශගුණික සාධක දෙකක් වන උෂ්ණත්වය සහ වර්ෂාපතනය බලපානවා වගේම වෘක්ෂලතාවන් වර්ධනය වෙන්න තවත් ප්‍රධාන කාරණාවක් බලපානවා. මෙන්න මේ කියන පස කියන සාධකය. මොකද පස ඉතා සරුවට තියෙනවා නම් තමා අපිට මේ ස්වභාවික වෘක්ෂලතා ඉතා හොඳින් වර්ධනය වීමක් දක්නට ලැබෙන්නේ. ඒ වගේම තමා දුවේ පුතේ, මේ කියන දේශගුණික සාධකයන් පදනම් කරගෙන ශ්‍රී ලංකාවේ ප්‍රධාන වෘක්ෂලතා වර්ග කීපයක් වර්ග කරලා තියෙනවා. ප්‍රමාණය ගත්තහම වෘක්ෂලතා කලාප අපිට ප්‍රධාන වශයෙන්ම 7ක් හඳුනා ගන්නට පුළුවන්. එහෙනම් මීළඟට අපි බලමු මේ එක් එක් ස්වභාවික වෘක්ෂලතා කලාපවල
සුවිශේෂී ලක්ෂණයන් මොනවාද කියලා. එතකොට ඔයාලට අවබෝධ කරගන්නට පුළුවන් වෙයි මේ කියන වෘක්ෂලතා කලාපවලට තම සුවිශේෂී වුණු ශාක පද්ධතියක් පවා නිර්මාණය වී තිබෙන බව. එහෙනම් දුවේ පුතේ ඔයාලට මේ සිතියමෙන් පැහැදිලි වෙනවා ඇති මේ තියෙන්නේ මා කලින් සඳහන් කර ශ්‍රී ලංකාවේ ස්වභාවික වෘක්ෂලතා කලාප හත. ප්‍රධාන වශයෙන්ම තෙත් කලාපීය වනාන්තර ප්‍රදේශ හඳුන ගන්න පුළුවන්. දෙවනුව කඳුකර තෙත් කලාපීය වනාන්තර, කඳුකර වියලි කලාපීය වනාන්තර, අර්ධ ශුෂ්ක කලාප දෙකේ ප්‍රධාන වශයෙන්ම දැක ගන්න පුළුවන් කටු පඳුරු සහ ලඳු කැලෑ කියන වනාන්තර පද්ධතිය. ඊට අමතරව අතරමැදි සදාහරිත වනාන්තර සහ කඩොලාන පරිසර ස්වභාවික වෘක්ෂලතා පද්ධති ප්‍රධාන වශයෙන්ම හඳුනා ගන්නට පුළුවන්. මීළඟට දුවේ පුතේ අපි එකින් එක සාකච්ඡා කරමු මේ ස්වභාවික වෘක්ෂලතා කලාපවල ලක්ෂණ මොනවාද කියලා. පළමුවටම පහත රට තෙත් කලාපීය වනාන්තර. ලංකාවේ ඉතා ප්‍රසිද්ධ ජෛව විවිධත්වය අධික වනාන්තර ස්වභාවික වෘක්ෂලතා පරිසර පද්ධතියක් විදිහට මෙන්න මේ කියන පහත රට තෙත් කලාපීය වනාන්තර හඳුන්වලා දෙන්නට පුළුවන්. මේ ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රදේශ අරගත්තාම දුවේ පුතේ ශ්‍රී ලංකාවේ බටහිර සහ නිරිත දිග ප්‍රදේශවල තමයි මේ කියන ස්වභාවික වෘක්ෂලතා කලාප ය විහිදිලා තියෙන්නේ. උදාහරණයක් විදිහට ශ්‍රී ලංකාවේ ප්‍රධාන රක්ෂිතයක් වන සිංහරාජ වනාන්තරය යුනෙස්කෝ සංවිධානය විසින් ලෝක උරුම වනාන්තරයක් බවට පත් කරලා නම් කරලා දීලා තියෙනවා. ලෝකේ ඉතා ප්‍රසිද්ධ ජෛව විවිධත්වය අනූන වනාන්තර පරිසර පද්ධතියක් විදිහට මේ සිංහරාජ වනාන්තරය හඳුන්වලා දෙන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම ලංකාවේ දිස්ත්‍රික්ක තුනක් වන රත්නපුරය, ගාල්ල, මාතර කියන දිස්ත්‍රික්ක ආශ්‍රිතව මේ කියන සිංහරාජ වනාන්තරය ව්‍යාප්ත වෙලා තිබෙනවා. දෙවනුවට මෙන්න මේ කන්නෙලිය කියන ගාල්ල දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන කන්නෙලිය වනාන්තරය ශ්‍රී ලංකාවේ තෙත් කලාපීය වෘක්ෂලතා වර්ගයට අයත් වන වනාන්තර පරිසර පද්ධතියක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. මේ වනාන්තර පද්ධතියට වසරේ අවුරුද්ද පුරාම හොඳ උෂ්ණත්වයක් වගේම හොඳ වර්ෂාපතනයක් ලැබෙනවා. ඒක නිසා ඉතා හොඳින් මේ කියන වනාන්තර පරිසර පද්ධතිය ඇතුලේ ශාක හොඳින් වර්ධනය වෙනවා. අවුරුද්ද මුළුල්ලේම ශාක වර්ධනය වන ආකාරයක් තමයි මේ වනාන්තර පද්ධතිය ඇතුලේ අපිට දකින්නට හම්බ වෙන්නේ. ඒ වගේම මේ කියන වනාන්තර පරිසර පද්ධතිය ඇතුලේ සාකච්ඡා කරන්නේ වෘක්ෂලතා ගැන පමණයි දුවේ පුතේ. ප්‍රධාන ශාක විදිහට අපිට හඳුන ගන්න පුළුවන් හොර, කීන, නා, ගොඩපර, මිල්ල, මිදෙල්ල, කිතුල්, නැදුන් කියන ශාක විශේෂ ප්‍රධාන වශයෙන්ම හඳුනා ගන්නට පුළුවන්. ඒ වගේම මේ රූප සටහනෙන් දුවල පුතාලට පේනවා ඇති මේ වනාන්තර පරිසර පද්ධතියටම සුවිශේෂී වූ විශේෂ ලක්ෂණයක් මොකක්ද? ස්තරායනයක් දකින්නට පුළුවන්. ස්තරායනයක් කියන්නේ මොකනවාද දුවේ පුතේ? එක මට්ටමකින් විහිදෙච්ච ශාක විශේෂ මේ කියන වනාන්තර පරිසර පද්ධතිය ඇතුලේ අපිට දකින්නට හම්බ වෙන්නේ නැහැ. මොකද මේ වනාන්තර පද්ධතිය ඇතුලේ අපිට දකින්න පුළුවන් නෙරු ස්තරයක්, වියන් ස්තරයක්, උපවියන් ස්තරයක්, ජටි ශාක ස්තරයක් සහ ජටි රෝපණයක් හඳුනා ගන්නට පුළුවන්. ඒක නිසා මේ කියන වනාන්තර පරිසර පද්ධතිය ඇතුළට ගමන් කිරීමත් ඉතා අපහසුයි. මොකද ශාක එකිනෙකට ළඟින් ළඟින් තමා පිහිටලා තියෙන්නේ. මෙහෙම බලමු. මගේ දුවල පුතාලා දැකලා ඇති ෆයිනස් ගස් ශාක පරිසර පද්ධතියක් තියෙන වනාන්තර ප්‍රදේශයක් ගත්තාම ඔයාලා දැකලා ඇති ඡායාරූප වලින් එහෙම ඒ ගස් අතර පරතරයක් තියෙනවා. අපිට ඒ වනාන්තර පරිසර පද්ධතිය ඇතුලේ ගමන් කිරීමටත් පහසුයි. නමුත් මේ සිංහරාජ කන්නෙලිය දෙදියගල නාකියාදෙනිය කියන තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතියක් ඇතුළට ප්‍රවේශ වීමට පවා අපහසුයි. ඒ තරමට ඉතා හොඳ ජෛව විවිධත්වයකින් යුක්ත ශාක පරිසර පද්ධතියක් මේ කියන වනාන්තර ඇතුලේ දැක ගන්න පුළුවන්. දුවේ පුතේ වියන් ස්තරය එහෙමත් නැත්නම්
නෙරු ස්තරය ප්‍රධාන වශයෙන් ගත්තහම ඒ ශාක මීටර 40ක් 50ක් අතර උස ප්‍රමාණයකට විහිදෙනවා. වියන් ස්තරය කියන්නේ දෙවන මට්ටමට තියෙන ශාක විශේෂ ගත්තහම මීටර 30ත් 40ක් අතර උස මට්ටමකට විහිදිලා තියෙන ආකාරයක් දැක ගන්නට පුළුවන්. උපවියන් ස්තරය ගත්තහම මීටර 20ත් 30ත් අතර ප්‍රමාණයකට උස ප්‍රමාණයක් නිරූපණය වෙනවා. යටි ශාක ස්තරය ගත්තහම මීටර 10ත් 20ත් අතර ප්‍රමාණයකට උස මට්ටමක් තියෙනවා. මේ යටි රෝපණය කියන ස්තරය තුලදී මගේ දුවල පුතාලට හොඳට දැක ගන්නට පුළුවන් වෙයි. රූප සටහන්, වීඩියෝ දර්ශන වගේ දේවල් අදීනේ කරොත් ඒ වනාන්තර පරිසර පද්ධති ආශ්‍රිත ප්‍රදේශයේ පඳුරු සහිත කියන්නේ තෘණ වර්ගවලින් ගහන ඌ යටි රෝපණයක් තමයි මේ කියන වනාන්තර පරිසර පද්ධතිය ඇතුළේ අපිට දැක ගන්නට හම්බ වෙන්නේ. එහෙනම් දුවල පුතාලට පැහැදිලි වෙන්නට ඇති මේ කියන පහතරට තෙත් කලාපීය වනාන්තර ඇතුළේ අවුරුද්ද පුරාම ඉතා හොඳ උෂ්ණත්වයක් සහ වර්ෂාපතනයක් ලැබෙන නිසා හොඳ පසක් වර්ධනය වෙනවා. ඒ නිසාම මේ කියන වනාන්තර පරිසරයේ පද්ධතිය ඇතුළේ ශාක හොඳින් වර්ධනය වෙනවා. එතකොට තමයි අපිට මෙන්න මේ විදිහට ස්තර කිහිපයකට මේ පරිසර පද්ධතිය ඇතුළේ ශාකවල පිහිටීම් දැක ගන්නට හම්බ වෙන්නේ. මීළඟට මා කලින් සඳහන් කරා වගේ මේ වනාන්තර පරිසර පද්ධතිය ඇතුළේ අවුරුද්ද මුළුල්ලේම ශාක වැඩෙනවා. තද කොළ පැහැයකින් යුක්තයි. ඒක නිසා සිංහරාජ, කන්නෙලිය, දෙදියගල වගේ වනාන්තර ලංකාවේ සදාහරිත වනාන්තර. සදාහරිත කියන වචනෙන් මගේ දුවල පුතාලට පැහැදිලි වෙනවා ඇති. සදා කියන්නේ සෑම කල්ලිම, හරිතයි කියන්නේ කොළ පාටයි නේද? සදාහරිත වනාන්තර, තද කොළ පැහැති වනාන්තර තමයි මේ කියන කලාපය ඇතුළේ අපිට දැක ගන්නට හම්බෙන්නේ. ශාකවල මුදුන් එකිනෙකට යාවෙලා තියෙන නිසා මේ වනාන්තරවල ඡායාරූපයක්, වීඩියෝ දර්ශනයක් අරගෙන බැලුවොත් අඳුරු ස්වභාවයක් තමයි පෙන්වුම් කරන්නේ. සෑම වෙලාවකම මීදුමෙන් වැහිච්ච අඳුරු ස්වභාවයක් මේ කියන වනාන්තර පරිසර පද්ධතිය ඇතුළේ අපිට දැක ගන්නට හම්බ වෙනවා. දුවල පුතාලට ඊට පස්සේ පෙනෙන විශේෂ ලක්ෂණය තමයි ශාක ඉතා ඝනව වැඩෙනවා. දුවේ පුතේ ඝනව වැඩෙනවා කියලා කියන්නේ එක කුඩා බිම් ඒකකයක් තුළ ශාක විශාල ප්‍රමාණයක් ඉතා හොඳින් වැඩෙන එකට තමයි අපි කියන්නේ ශාක ඝනව වැඩෙනවා කියලා. මෙන්න මේ ආකාරයට සුවිශේෂී වූ ලක්ෂණ කිහිපයක් පහතරට තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතිය ඇතුළේ අපිට දැක ගන්න පුළුවන්. ඒ වගේම මං අර කලින් සඳහන් කළානේ දුවල පුතාලට යටි රෝපණයක් ගැන. මේ යටි රෝපණ වැල් වර්ග, පාසි, මීමන, ලයිකන, උඩවැඩියා කියන ශාකවලින් බහුලයි. ජෛව විවිධත්වයේ ඉතාම ඉහළ මට්ටමක පවතිනවා. එහෙනම් දුවේ පුතේ මේ පහතරට තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතිය, එහෙම නැත්නම් වෘක්ෂලතා කලාපයට පසුව දෙවනුවට මම ඔයාලත් එක්ක සාකච්ඡා කරන්නට යන්නේ පහතරට වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර වෘක්ෂලතා කලාපය පිළිබඳව. මෙයත් පහතරට කලාපයේම තමයි පිහිටලා තියෙන්නේ. හැබැයි පහතරට තෙත් කලාපීය වෘක්ෂලතා වර්ගයට වඩා දේශගුණයේ වෙනස් වූ ස්වරූපයක් තමයි මේ කියන වනාන්තර පරිසර පද්ධතිය ඇතුළේ අපිට දැක ගන්නට හම්බ වෙන්නේ. එහෙනම් මේ කියන පහතරට වියලි කලාපය පුරා ව්‍යාප්ත වෙලා තියෙන මේ වනාන්තර ගත්තාම ඉතා හොඳ උදාහරණයක් තමයි මේ සෝමාවතිය කියන රක්ෂිත වනාන්තර භූමි ප්‍රදේශය. ලංකාවේ ජනතාවගේ පුද පූජාදියට පාත්‍රවන ඉතා පූජනීය ආගමික සිද්ධස්ථාන පවා මේ ආශ්‍රිත රක්ෂිත භූමි ප්‍රදේශයේ ඉදි වෙලා තියෙනවා. එතකොට මේ සෝමවතිය කියන රක්ෂිත වනාන්තරය තුළ අපිට දැක ගන්නට හම්බ වෙන්නේ පහතරට වියලි කලාපීය සදාහරිත වනාන්තරවල ලක්ෂණ. ඊළඟට මේ විල්පත්තු ජාතික වනෝද්‍යානය ගත්තහමත් ඒ වගේමයි. ඔයාලට දුවල පුතාලට පේනව ඇති අර මං කලින් සඳහන් කර පහතරට තෙත් කලාපයේ වෘක්ෂලතා වගේ ඉතා ඝනව ශාක විශේෂ වැඩිලා නැහැ. තැනින් තැන පඳුරු සහිත ශාක විශේෂත් තියෙනවා. තෘණභූමි ප්‍රදේශත් තියෙනවා. ඒ වගේම තැනින් තැන ඉතා උසට වැඩුණු ශාක පරිසර පද්ධතියකුත් අපිට දැක ගන්නට පුළුවන් මේ කියන පහතරට වියලි කලාපීය වෘක්ෂලතා වර්ගය තුලදී. ඒ වගේම මාදුරුවය සහ උඩවලව කියන වනාන්තර භූමි ප්‍රදේශත්
උදාහරණ විදිහට අරගන්න පුළුවන්. මගේ දුවල පුතාලා මේ කියන වනාන්තර භූමි ප්‍රදේශ සිතියමක ලකුණු කරලා පුහුණුවක් ලබා ගන්න. ඔයාලට විභාගයේදී අනිවාර්යෙන් අහන්න පුළුවන් ප්‍රශ්නයක් තමා මේ පහත රට වියලි කලාපීය වනාන්තර වෘක්ෂලතා පරිසර පද්ධති ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රදේශ සිතියම්වල ලකුණු කරන්නටයි. ඒක නිසා සිතියම්වල හොඳින් අධ්‍යයනය කරලා නිවසේදී පුහුණුව ලබන්න මේ කියන වනාන්තර පරිසර පද්ධති ශ්‍රී ලංකා සිතියමක ලකුණු කරලා. ඒ වගේම වස්ගමුව ජාතික වනෝද්‍යානයක් මේ කියන වියලි කලාපීය දේශගුණික ලක්ෂණ තමා පවතින්නේ. ප්‍රධාන ශාක විදිහට බුරුත, තේක්ක, නිල්ල, කළුවර, කොහොඹ, වීර, සූර්යමාර, පලු කියන ශාක විශේෂ දැක ගන්න පුළුවන්. දේපුතේ බුරුත, තේක්ක, කළුවර වගේ ශාක විශේෂ ගත්තහම අපි දන්නවා අරටුව ශක්තිමත් ශාක විශේෂ. එතකොට මේ පහත රට වියලි කලාපීය වනාන්තර පරිසර පද්ධතිය ඇතුලේ ආර්ථික වටිනාකමකින් යුක්ත ශාක විශේෂ අපිට දකින්න පුළුවන්. විශේෂයෙන් ලී බඩු සෑදීම සඳහා මෙන්න මේ කියන ලී වර්ග යොදා ගන්නවා. ඉදිකිරීම් ක්ෂේත්‍රයට අවශ්‍ය කරන ශාක විශේෂ මේ වනාන්තර පරිසර පද්ධතියෙන් තමා බොහෝ විට යොදා ගන්නෙ. වෘක්ෂලතාවල ලක්ෂණ අරගත්තහම පළවෙනි එක තමයි වර්ෂා කාලයේදී ශාක ඉතා වේගයෙන් වැඩෙනවා. වියලි කලාපයේදී මේ ශාකවල වර්ධන වේගය ටිකක් විතර අඩු වෙනවා. මොකද උෂ්ණත්වයේ වැඩිවීමත් එක්ක වාෂ්පීකරණය අධිකයි. හොඳ වර්ෂාපතනයක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා ඉතා ඝනව වැඩුණු ශාක පරිසර පද්ධතියක් මේ කියන වනාන්තරය ඇතුලේ අපිට දැක ගන්නට ලැබෙන්නේ නැහැ. ඒ වගේම මීටර 2ක් මීටර 3ක් පමණ උස පඳුරු සහිත ශාක දැක ගන්නට පුළුවන්. ඝන වනාන්තර නොවන අතර තැනින් තැන උස්ව වැඩුණු ශාක විශේෂ තියෙනවා. ඒ වගේම වනාන්තර පද කොළ පැහැයක් නෙමෙයි, දුවේ පුතේ ලා කොළ පැහැයක් තමා දිස් වෙන්නේ. මීළඟට මා කලින් සඳහන් කරා වගේම තද අරටු සහිත ශාක, උදාහරණයක් විදිහට කරුවල, බුරුත, මිල්ල වගේ ශාක විශේෂ මේ තද අරටු සහිත ශාක විශේෂ ගණයට අයත් වෙනවා. මීළඟ තුන්වන වෘක්ෂලතා කලාපයේ විදිහට හඳුන්වලා දෙන්න පුළුවන් අතරමැදි සදාහරිත වනාන්තර. මේ අතරමැදි සදාහරිත වනාන්තර ගත්තාම දුවේ පුතේ ඔයාලට පේනවා මං අර කලින් සඳහන් කරා තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතියක් සහ පහත රට වියලි කලාපීය වනාන්තර පරිසර පද්ධතියක් ගැන. එතකොට මේ කලාප දෙක අතරට මැදි වුණු වෘක්ෂලතා කලාපයක් විදිහට තමයි මේ කියන අතරමැදි වනාන්තර ශාක පරිසර පද්ධතිය අපිට දැක ගන්නට හම්බ වෙන්නේ. උදාහරණ විදිහට කුරුණෑගල, බදුල්ල, මාතලේ, තංගල්ල කියන ප්‍රදේශ ආශ්‍රිතව ප්‍රධාන වශයෙන් මේ අතරමැදි වෘක්ෂලතා කලාප අපිට දැක ගන්නට පුළුවන්. ප්‍රධාන ශාක විදිහට කොස්, සපු, පිහිඹිය, ලුණු මිදෙල්ල, මැහෝගනි කියන ශාක දැක ගන්නට හැකි වෙනවා. වගේම ස්වභාවික වෘක්ෂලතාවල ලක්ෂණ ගත්තාම මා කලින් සඳහන් කර කලාප දෙකටම වඩා වෙනස් වූ ලක්ෂණ තමා මෙන්න මේ කියන අතරමැදි කලාපයේ අපිට වෘක්ෂලතාවල දකින්නට හම්බ වෙන්නේ. තෙත් කලාපයේ ඉඳන් වියලි කලාපයට සංකේන්ද්‍රණය වෙන නිසා තෙත් කලාපීය සහ වියලි කලාපීය වෘක්ෂලතා වර්ග දෙකෙන්ම මේ කියන වනාන්තර පරිසර පද්ධතිය නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම වියලි කලාපයේ වැඩෙන ශාක ගොඩක් වෙලාවට තෙත් කලාපයේ සහ වියලි කලාපයේ මිශ්‍රව දකින්න තියෙන ශාක තමා දකින්න හම්බෙන්නේ. ගස් අතර උස ප්‍රමාණය ගත්තාම අර කලින් සඳහන් කර වනාන්තර පරිසර පද්ධතියටත් වඩා ටිකක් අඩු උස මට්ටමක් සහිත ශාක විශේෂ තමා දකින්නේ. මීටර 10ත් මීටර 25ත් අතර උස වෘක්ෂලතා පරිසර පද්ධතියක් දැක ගන්න පුළුවන්. දුවේ පුතේ මීළඟ ස්වභාවික වෘක්ෂලතා කලාපයේ විදිහට කඳුරට තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතිය, ඉතා දර්ශනීය වෘක්ෂලතා පරිසර පද්ධතිය සහ චමත්කාර ජනක භූ රූප දර්ශනයන් නිර්මාණය කරන වෘක්ෂලතා පරිසර පද්ධතියක් විදිහට මේ කියන කඳුකර තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතිය අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. කඳුකරේ මීටර 1200ට වඩා උස් බටහිර බෑවුම් වල ව්‍යාප්ත වෙලා තියෙන මෙන්න මේ කියන කඳුකර තෙත් කලාපීය වනාන්තර. උදාහරණ විදිහට ගත්තාම
සමනල කන්ද රක්ෂිත වනාන්තර භූමි ප්‍රදේශය, පිදුරු තලාගල ආශ්‍රිත භූමි ප්‍රදේශය, ඒ වගේම නකල්ස් රක්ෂිත ආශ්‍රිත වනාන්තර භූමි ප්‍රදේශය, හෝටන් තැන්නේ බටහිර අර්ධයට වන්නට මෙන්න මේ කියන තෙත් කලාපීය ලක්ෂණ අපිට දැක ගන්නට හම්බ වෙනවා. ප්‍රධාන ශාක විදිහට වල්සපු, බෙරලිය, හුලංහික, හීන, මිහිරිය, දවට මොර කියන ශාක විශේෂ අපිට දැක ගන්නට ලැබෙනා වගේම වෘක්ෂලතාවල ලක්ෂණ ගත්තාම සාමාන්‍ය උස මීටර 10ත් මීටර 8ත් අතර උස ප්‍රමාණයක් තමා තිබෙන්නේ. ඇයි දුවේ පුතේ මේ කඳුකර තෙත් කලාපීය වනාන්තරවල අර මං කලින් සඳහන් කර වෘක්ෂලතා කලාපවලට වඩා උසින් අඩු ශාක දකින්නට හම්බ වෙන්නේ? ඒකට ප්‍රධාන ලක්ෂණයක් තියෙනවා. මොකද කඳුකරයට වන්නට වන්නට අර පහත් ප්‍රදේශවලට වඩා ටික ටික උස මට්ටම වැඩි වෙනවා. උස මට්ටම වැඩි වෙනකොට සුළං හමන වේගයත් වැඩි. එතකොට ඊයේ සුළං හමන වේගයට ඔරොත්තු දෙන විදිහට තමයි මේ කියන කඳුරට තෙත් කලාපීය වනාන්තරවල වෘක්ෂලතා අනුවර්තනය වෙලා තියෙන්නේ. ඒ නිසාම මේ සුළංවල වේගය දරා ගැනීමට හැකිවන පරිදි මේ ශාක තමන්ගේ උස මට්ටම අඩු කරගෙන ඒ කියන දේශගුණයට අනුවර්තනය වෙලා තිබෙනවා. ඒ වගේම ගස් වියනක් විදිහට ඉතා හොඳින් වැඩෙනවා වර්ණවත් ශාක පත්‍ර. විශේෂයෙන්ම තද කොළ පැහැටි වර්ණ සහිත ශාක පත්‍ර වගේම තැනින් තැන රතුපාට, රෝසපාට, කහපාට වගේ ඉතා වර්ණවත් ශාක පත්‍ර සහිත ශාක විශේෂ මේ කලාපය ඇතුළේදී අපිට දැක ගන්නට පුළුවන්. අපි ශාක සහ යටි රෝපණ බහුලව මේ කලාපය ආශ්‍රිත වනාන්තර පරිසර පද්ධතියේ දැක ගන්නට පුළුවන්. දෙවනුව කඳුකර වියලි කලාපීය වනාන්තර. මා කලින් දුවලා පුතාලත් එක කතා කරේ කඳුකර තෙත් කලාපීය වනාන්තර වල ලක්ෂණ පිළිබඳ. දැන් අපි අවධානය යොමු කරමු කඳුකර වියලි කලාපීය වනාන්තර පිළිබඳව. මේ මධ්‍යම කඳුකරයේ නැගෙනහිර අර්ධයේ මීටර 1400ට වඩා උස් බිම්වල තමා මේ කියන වෘක්ෂලතා වර්ගය ව්‍යාප්ත වෙලා තිබෙන්නේ. එතකොට දුවේ පුතේ හොඳින් මතක තියාගන්න කඳුකර තෙත් කලාපීය වෘක්ෂලතා විශේෂ ව්‍යාප්ත වෙලා තියෙන්නේ ශ්‍රී ලංකාවේ බටහිර අර්ධය වන්නට, නැගෙනහිර අර්ධය වන්නට තමා කඳුකර වියලි කලාපීය මේ වනාන්තර පරිසර පද්ධතිය ව්‍යාප්ත වෙලා තිබෙන්නේ. උදාහරණයක් විදිහට මා කලින් සඳහන් කරා හෝටන් තැන්න පිළිබඳව. හෝටන් තැන්නේ බටහිර අර්ධය කඳුකර තෙත් කලාපීය වෘක්ෂලතාවල ලක්ෂණ වලින් යුක්ත වෙනවා. හෝටන් තැන්නේ නැගෙනහිර අර්ධය විශේෂයෙන්ම කඳුකර වියලි කලාපීය දේශගුණයට අනුවර්තනය වෙච්ච වෘක්ෂලතා තමා දකින්නට හම්බ වෙන. ඒක නිසා හෝටන් තැන්න කියන ප්‍රදේශය මේ කියන දේශගුණික කලාප ලක්ෂණ දෙකම නිරූපණය කරන ස්වභාවික වනාන්තර පරිසර පද්ධතියක් විදිහට හඳුන්වලා දෙන්නට පුළුවන්. ඒ වගේම සඳ තැන්න, සීතා එළිය, අපි කවුරුත් දන්න අඹේවැල, නුවරඑළිය දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන අඹේවැල, ඒ වගේම කඳපොළ කියන භූමි ප්‍රදේශ ආශ්‍රිතව කඳුකර වියලි කලාපීය දේශගුණික ලක්ෂණ සහිත වෘක්ෂලතා වර්ධනය වෙනවා. මගේ දුවලා පුතාලාට මේ ඡායාරූප වලින් පැහැදිලි වෙනවා ඇති විශාල තෘණතලා සහිත භූමි ප්‍රදේශ වගේම තැනින් තැන උස් ශාක විශේෂ මේ කියන පරිසර පද්ධතිය ඇතුළේ දැක ගන්නට පුළුවන්. ප්‍රධාන ශාක විදිහට මහරත් මල්, කහට, අරලු, බුලු, නෙල්ලි, දොඹ කියන ශාක විශේෂ දැක ගන්නට හම්බ වෙනවා. වෘක්ෂලතා ලක්ෂණ ගත්තහම මා කලින් සඳහන් කරා වගේ පතන වර්ගයේ තෘණ ශාක තමා වඩා වැඩිපුර ව්‍යාප්ත වෙලා තියෙන්නේ. අපි ගොඩක් වෙලාවට ශ්‍රේෂ්ඨ චාරිකා සඳහා පාසල්වල අධ්‍යයන චාරිකා යනකොට අඹේවැල කියන ප්‍රදේශයට ගිහම මේ තෘණ ශාක ව්‍යාප්තය බහුලව දකින්නට හම්බ වෙනවා. ඒ වගේම තැනින් තැන විසිරුණු උත්සහිත ශාක විශේෂ තිබෙනවා. මේ ඒකටත් ප්‍රධානම හේතුව වෙලා තියෙන්නේ දුවේ පුතේ මේ ගස්වල උස ප්‍රමාණය තීරණය කරනකොට මේ සුළඟට ඔරොත්තු දෙන ආකාරයට තමා මේ ගස් අපි කියනවා කුරු වෙලා තියෙනවා, මිටි වෙලා තිබෙන්නේ. එතකොට තද සීතලට සහ සුළඟට, මොකද සුළං හමන දිශාවට
ගසත් සෙලවෙන නිසා මේ ගස්වල කඳන් ඍජු ව්‍යාප්තියක් දකින්නට නෙමෙයි හම්බ වෙන්නේ. ගස ඇඹරුණු කඳන් ඇඹරුණු ස්වරූපයක් තමයි මේ කියන කඳුකර වියලි කලාපීය වෘක්ෂලතා ප්‍රදේශවල වෘක්ෂලතා වලින් අපිට දකින්නට පුළුවන් සුවිශේෂී ලක්ෂණය වන්නේ. ඒ වගේම දුවේ පුතේ පත්‍ර කුඩා ඇකුළුණු සහිත ස්වරූපයක් දකින්නට හම්බ වෙනවා. ඒ වගේම තුනී පස් තට්ටුවක් මොකද වැඩි ඉතා හොඳ අර පහත රට තෙත් කලාපීය වනාන්තර ප්‍රදේශවලට වගේ ඉතා හොඳ වර්ෂාපතනයක්වත් ඉතා හොඳ උෂ්ණත්වයක්වත් ලැබෙන්නේ නැහැ. ඒක නිසා පස් තට්ටුව තුනී පස් තට්ටුවක් තමයි. මොකද විශාල වශයෙන් තෘණභූමි තැනිතලා ව්‍යාප්ත වෙලා තියෙනකොට අර ජෛව විවිධත්වයත් යම්තාක් දුරකට අඩුයි. ඒක නිසා තුනී පස් තට්ටුවක් නිර්මාණය වෙලා ගස් සරුවට වැඩෙන්නේ නැති ස්වරූපයක් තමයි මේ ආශ්‍රිත ප්‍රදේශවල අපිට දකින්නට හම්බ වෙන්නේ. මීළඟට දුවේ පුතේ, මීළඟ අපි ස්වභාවික වෘක්ෂලතා වර්ගයේ විදිහට කටු පඳුරු සහ ලඳු කැලෑ කියන වෘක්ෂලතා වර්ගය හඳුන්වලා දෙන්න පුළුවන්. මං අර කලින් දුවල පුතාලත් එක්ක සාකච්ඡා කරා අර්ධ ශුෂ්ක දේශගුණික කලාපයේ පිළිබඳව. එතකොට මේ අර්ධ ශුෂ්ක දේශගුණික කලාපයේ මේ කටු පඳුරු සහ ලඳු කැලෑ කියන ස්වභාවික වෘක්ෂලතා වර්ගය තමයි අපිට දක්නට ලැබෙන්නේ. ඒ විදිහට ගහක් කටු සහිත ස්වරූපයක් තියෙන්නේ ඇයි? අපි මීළඟට බලමු මේ ඒ විදිහට ශාක නිර්මාණය වෙලා තියෙන්නේ කොහොමද? ඇයි මේ විදිහට ශාක මේ දේශගුණයට අනුවර්තනය වෙලා තියෙන්නේ කොහොමද කියන එක අපි මීළඟට සාකච්ඡා කරලා බලමු. දුවේ පුතේ අපි බලමු ව්‍යාප්තිය ගත්තහම ලංකාවේ වයඹ සහ ගිනිකොනදිග ප්‍රදේශවල තමා ව්‍යාප්ත වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම හම්බන්තොට දිස්ත්‍රික්කයේ සහ මන්නාරම දිස්ත්‍රික්කයේ ආශ්‍රිත දිස්ත්‍රික්කවල මේ කියන කටු පඳුරු සහිත ලඳු කැලෑ සහිත විශාල වශයෙන් ව්‍යාප්ත වුණු ශාක පරිසර පද්ධතියක් දැක ගන්නට පුළුවන්. ප්‍රධාන ශාක විදිහට එරමිනිය, පලු, පතොක් වගේ ශාක විශේෂ දකින්නට හම්බ වෙනවා. මේ කියන වෘක්ෂලතාවල විශේෂ ලක්ෂණයක් තමයි ශාක පත්‍ර ගොඩක් වෙලාවට බූවක් සහිතයි. ඒ වගේම කටු සහිත ස්වරූපයකින් තමයි දිස්වෙන්නේ. ඇයි ඒ බූවක් සහ කටුව සහිත ශාක පත්‍ර දකින්නට හම්බ වෙන්නේ? මොකද මේ කලාපයේ දේශගුණික කලාප ගැන කතා කරනකොට අර්ධ ශුෂ්ක කලාපයේ මම කිව්වා දුවේ පුතේ උෂ්ණත්වය අධිකයි. ඒක නිසාම වාෂ්පීකරණයත් ඉහළයි. වාෂ්පීකරණය ගොඩාක් වැඩි වෙනකොට ඒ ප්‍රදේශයේ මොකද වෙන්නේ? ජල වාෂ්ප අඩු වෙනවා. මේ ජල වාෂ්ප අඩු වෙනකොට ඒ ශාක වලට උරා ගන්න ජල ප්‍රමාණයත් අඩු වෙන්නට පුළුවන්. නමුත් ශාකයේ පැවැත්මට අපිට ජලය ඉතාමත් අවශ්‍යයි. මේ ශාක මොකද හැම වෙලේම වර්ෂයේ වැඩි කාලයක් මේ කියන ප්‍රදේශවලට වර්ෂාපතනය පතිත වෙන්නේ නැහැ. ඒක නිසා ඒ ලැබෙන වර්ෂාපතනය ගස තුල රඳවා ගැනීමට තමයි ශාක පත්‍ර බූව සහිතව සහ කටු සහිතව නිර්මාණය වෙලා තියෙන්නේ. ඒක ඒ ශාකවල දකින්නට පුළුවන් දේශගුණයට අනුවර්තනය වෙච්ච සුවිශේෂී වූ ලක්ෂණයක්. ඒ වගේම පත්‍ර කුඩයි. මා කලින් සඳහන් කර ස්වභාවික වෘක්ෂලතා පරිසර පද්ධතිවල විශේෂයෙන්ම පහත රට තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතිවල ශාක පත්‍රවල පත්‍ර තලයේ විශාලයි. පළල් ශාක පත්‍ර තමයි දැක ගන්නට හම්බ වෙන්නේ. නමුත් හොඳින් මතක තියාගන්න මේ ප්‍රදේශයේ දකින ශාක පත්‍ර ඉතාම කුඩයි. මොකද පුළුවන් තරම් වාෂ්පීකරණය සහ උත්සේදන ක්‍රියාවලිය අඩු කරගෙන ජලය රඳවා තබා ගැනීමට තමයි මේ ශාක හැම වෙලෙම උත්සාහ කරන්නේ. පත්‍රය කුඩා වෙනකොට ඒ පත්‍ර වලින් උත්සේදනය වන ජල වාෂ්ප ප්‍රමාණය දුවේ පුතේ අඩු වෙනවා. ඒ වගේම මෙසේ වියලි දේශගුණයට අනුවර්තනය වීමක් තමයි මේ කියන වෘක්ෂලතා කලාපවල අපිට දකින්නට හම්බ වෙන්නේ. දිගුණියන් කාලවලට ඔරොත්තු දෙන ශාක බොහෝ වෙලාවට දැක ගන්නට හම්බ වෙනවා. දුවේ පුතේ මීළඟ ස්වභාවික වෘක්ෂලතා පරිසර පද්ධතිය ගොඩක් විශේෂයි. කඩොලාන පරිසර පද්ධතිය. මගේ දුවල පුතාලා දැකලා ඇති රූපවාහිනියේ මුහුදු බඩ වෙරළ කලාපය ආශ්‍රිත පරිසර පද්ධතියකට ගියොත් මේ කලාපය තුළ මේ කියන කඩොලාන පරිසර පද්ධතිය බොහෝ වෙලාවට දැක ගන්නට පුළුවන්. කඩොලාන පරිසර පද්ධතියක් වෙරළ බඩ කලාපය ආශ්‍රිතව ව්‍යාප්ත වෙලා තිබෙනකොට මුහුදු කාදණයෙන්
වෙරළට සිදුවන හානියත් යම් තාක් දුරකට අඩු කර ගන්නට පුළුවන්. ඒ නිසාම මේ කඩොලාන පරිසර පද්ධතිය ශ්‍රී ලංකාවේ ස්වභාවික වෘක්ෂලතා කලාප තුළ ඉතා වැදගත් ස්වභාවික වෘක්ෂලතා කලාපයක් විදිහට හඳුන්වලා දෙන්නට පුළුවන්. දුවේ පුතේ, මේ කියන කඩොලාන පරිසර පද්ධතිය ප්‍රධාන වශයෙන්ම කලපු සහ ගං මොය ආදී වෙරළ ආශ්‍රිත ප්‍රදේශවල තමා ව්‍යාප්ත වෙලා තියෙන්නේ. මගේ දුවලා පුතාලට මම කලින් පාඩමේදී සඳහන් කරා, ශ්‍රී ලංකාවේ භූවිෂමතා ගැන හදාරනකොට අපි අධ්‍යයනය කරා ශ්‍රී ලංකාවේ භූවිෂමතා කලාප ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදන්නට පුළුවන්. වෙරළ බඩ කලාපය, අභ්‍යන්තර තැනිතලා ප්‍රදේශයේ සහ මධ්‍යම කඳුකරයේ කියන ප්‍රධාන භූවිෂමතා කලාප තුනක් තියෙනවා කියලා අපි සාකච්ඡා කරා. ඒ වෙරළ බඩ කලාපයේ භූවිෂමතා ලක්ෂණය ඇතුලේ කතා කරපු ප්‍රධාන භූවිෂමතා ලක්ෂණ දෙකක් තමයි කලපු සහ ගංගා මෝය කියන භූ ලක්ෂණ දෙක. දුවේ පුතේ, දුවලා පුතාලට මතක ඇති කලපුවක් කියලා කියන්නේ මොකක්ද? කලපු ආශ්‍රිත භූමි ප්‍රදේශයක් කියලා කියන්නේ මොකක්ද? කලපුවක් කියලා කියන්නේ මුහුදු දෙසට විවර වෙලා තියෙන විවරය පටු ස්වරූපයකින් යුක්ත නම් අපි කියනවා ඒ ප්‍රදේශය කලපු සහිත ප්‍රදේශයක් කියලා. මුහුදු බොක්ක ගත්තහම පුතේ, කලපු ප්‍රදේශවලට වඩා මුහුදු දෙසට විවර වූ විවරය පළල්. කලපුයේදී එසේ වන්නේ නැහැ. කලපුයේදී මුහුද දෙසට විවර වෙච්ච විවරය ඉතා පටු ස්වරූපයක් තමා අරගන්නේ. එතකොට මේ කියන ප්‍රදේශවල අර ගොඩබිම අභ්‍යන්තරයේ ගලාගෙන එන මිරිදිය ජලයත් මුහුදින් ගලාගෙන එන කරදිය ජලයත් එකතු වෙලා කිවුල්දිය මිශ්‍ර වෙච්ච ජලජ පරිසර පද්ධතියක් තමා මේ කියන කලපු ආශ්‍රිත ප්‍රදේශවල අපිට දැක ගන්නට හම්බ වෙන්නේ. එහෙනම් කිවුල්දියෙන් සමන්විත ප්‍රදේශවලට ඔරොත්තු දෙන ශාක පරිසර පද්ධතියක් විදිහට කඩොලාන ශාක ප්‍රජාව හඳුන්වලා දෙන්නට පුළුවන්. ගංගා මෝයක් කියන්නේ මොකක්ද දුවේ පුතේ? ගංගා මෝයක් කියලා කියන්නේ සාග ගොඩබිම දෙසින් ගලාගෙන එන ගංගා මුහුද දෙසට වැටෙන මුහුදට වැටෙන ස්ථානය අපි හඳුන්වනවා ගං මෝයක් කියලා. එහෙනම් මේ කඩොලාන ශාක පරිසර පද්ධතිය ප්‍රධාන වශයෙන්ම කලපු ආශ්‍රිත ප්‍රදේශවලත් ගං මෝය ආශ්‍රිත ප්‍රදේශවලත් දැක ගන්නට පුළුවන්. ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රදේශ ප්‍රධාන වශයෙන්ම මේ කලමැටි ආශ්‍රිත කලපු ප්‍රදේශයේ මේ කියන කඩොලාන පරිසර පද්ධතිය ව්‍යාප්ත වෙලා තියෙනවා. දුවල පුතාලට පේනවා ඇති ඡායාරූපයෙන්. ඒ වගේම බූන්දල කියන කලපු ආශ්‍රිත ප්‍රදේශයේ අපි දන්නවා මුතු රාජ වෙල තෙත් බිමක් විදිහටත් ශ්‍රී ලංකාවේ ජනප්‍රිය තෙත් බිමක් විදිහට මේ මුතු රාජ වෙල හඳුන්වලා දෙන්න පුළුවන්. මේ මුතු රාජ වෙල පරිසර පද්ධතිය අපිට දැක ගන්න පුළුවන් කඩොලාන පරිසර පද්ධතිය තමයි මේ ඔයාලට මේ මීළඟ ඡායාරූපයෙන් පෙන්වලා දීලා තියෙන්නේ. ඒ වගේම පුත්තලම දිස්ත්‍රික්කයේ ආශ්‍රිතව වියලි කලාපීය දේශගුණික ලක්ෂණයක් නිරූපණය කරන ආනවිලුන්දාව කියන තෙත්බිම් ආශ්‍රිත ප්‍රදේශයේ මේ කියන කඩොලාන පරිසරය දැක ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම ලංකාවේ ඉතා ප්‍රසිද්ධ දිස්ත්‍රික්කයක් තමයි ත්‍රිකුණාමල දිස්ත්‍රික්කය. මේ ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ ආශ්‍රිත කලපු ප්‍රදේශයේ මෙන්න මේ විදිහේ කඩොලාන පරිසර පද්ධතියක් දැක ගන්නට පුළුවන්. මේ කියන කඩොලාන පරිසර පද්ධතිය ඇතුලේ ඉතා වැදගත් ශාක විශේෂ කිහිපයක් හඳුන්වලා දෙන්න. ඒ පළවෙනි එක තමයි කිරල කියන ශාක විශේෂය, මේ වගේ ගිම්පොල් ශාක විශේෂය, කඩොල් කටු ඉකිල, ඒ වගේම වල් අනෝදා කියන ශාක විශේෂය, දිය කඳුරු කියන ශාක විශේෂ බොහෝ වෙලාවට අපිට දැක ගන්න පුළුවන්. වෘක්ෂලතා ලක්ෂණ ඊළඟට දීපු දේ, ඒ කලාපයේ වෘක්ෂලතා ලක්ෂණ ගත්තහම ඉතා වැදගත් ප්‍රධාන වශයෙන්ම මොකද, කරු මුල් සහ කයිරු මුල් බහුල ශාක පරිසර පද්ධතියක් තමයි මේ ආශ්‍රිත ප්‍රදේශයේ දැක ගන්නට හම්බ වෙන්නේ. ඒ කියන්නේ මේ සාගර ජල මට්ටමින් ඉහළට, මොකද පොළව අභ්‍යන්තරයට වඩා පොළව මතුපිට මෙන්න මේ ආකාරයට මුල් බොහෝමයක් ව්‍යාප්ත වෙලා තිබෙනවා. ඒ වගේම ජලයෙන් ඉහළට මුල් විහිදෙලා අපි ඒවට හඳුන්වනවා, මේ ජලයෙන් ඉහළට මුල් විහිදීම හඳුන්වනවා ඒවට වායුදර මුල්
විදිහට තමා හඳුන්වන්නේ. එවගේම මං කිව්වා මේ කලපු සහ ගංගා මෝයාශ්‍රිත ප්‍රදේශවල අර ගොඩබිම අභ්‍යන්තරයේ ගලාගෙන එන ගංගාවල මිරිදිය ජලයත් සාගරයෙන් එකතු වෙන කරදිය ජලයත් එකතු වෙලා ඇති වුණු කිවුල්දිය තමා දකින්නට හම්බ වෙන්නේ. ඒ කිවුල්දියට අනුවර්තනය වෙච්ච ඉතා හොඳ ශාක විශේෂයක් තමා මේ කියන කඩොලාන ශාක පරිසර පද්ධතිය. එහෙනම් දුවේ පුතේ, අද දවසේ මේ පාඩමය තුලදී අපි සාකච්ඡා කරා ශ්‍රී ලංකාවේ දේශගුණික කලාප මොනවද, ඒ වගේම ස්වභාවික වෘක්ෂලතා කලාප මොනවාද කියලා. විභාගයේදී මගේ දුවල පුතාලට මේ කියන පාඩම් ඒකකයේ තුලදී විවිධාකාරයේ ප්‍රශ්න ඇහෙන්නට පුළුවන්. ඒ සඳහා අපි බලමු පොඩි ක්‍රියාකාරකමක් කොහොමද මේ ආශ්‍රිත ප්‍රශ්නවලට අපි පිළිතුරු සපයන්නේ කියලා. දුවේ පුතේ හොඳට බලන්න, මේ තියෙන්නේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර වලින් අරගත්ත ප්‍රශ්න කිහිපයක්. මෙන්න මේ ආකාරයේ වගූ සටහනක් ඉදිරිපත් කරලා ඔයාලට හිස්තැන් පිරවීමක් ලබා දෙන්නට පුළුවන්. මේ විභාගයේදී අපිට ප්‍රශ්න පත්‍රය හදන එක ස්වරූපයක්. එතකොට අපි ඉගෙන ගත්ත වෘක්ෂලතා කලාප සහ දේශගුණික කලාපවල ව්‍යාප්ති ප්‍රදේශයන්, ඒවායේ ලක්ෂණ පිළිබඳ ඉතා හොඳ දැනුමක් තිබෙන්නට ඕනේ. බලන්න දුවේ පුතේ, අපෙන් අහන්නේ පළවෙනි එක පහතරට තෙත් වනාන්තර. මේ පහතරට තෙත් වනාන්තර ව්‍යාප්ත ප්‍රදේශ අපිට එක උදාහරණයක් දෙනවා මොරපිටිය කියලා. දුවල පුතාලට මතක ඇති පහතරට තෙත් වනාන්තරයේදී මම ඔයාලට කිව්වා සිංහරාජ, කන්නෙලිය, දෙදියගල, නාකියාදෙනිය කියන වනාන්තර පරිසර පද්ධතියකින් ඕනෑම වනාන්තරයක නමක් මෙතනින් ලිව්වහම නිවැරදි පිළිතුර විදිහට පිළිගන්නවා. ඒ වගේම විශේෂ ලක්ෂණ, මේ වනාන්තර පරිසර පද්ධතියේ විශේෂ ලක්ෂණ තමා අවුරුද්ද මුළුල්ලේම ඉතා හොඳින් ශාක වර්ධනය වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ දෙවනි හිස්තැන යටතේ තව ලක්ෂණ කිහිපයක් මම ඔයාලට ගැන්වුවා. ස්තරායනය කියන ලක්ෂණය, කියන්නේ ශාකවල විවිධ උස මට්ටම් දකින්නට පුළුවන් කියන ලක්ෂණය අපිට මෙහිදී සඳහන් කරන්න පුළුවන්. දෙපොතේ බලන්න දෙවනුවට පහතරට වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර. එතකොට ඒ වනාන්තර ප්‍රදේශ ව්‍යාප්ත වෙලා තියෙන්නේ කොයි ප්‍රදේශවලද, ඒ වගේ ලක්ෂණ. ඒ වගේම තුන්වන ප්‍රශ්නය දිහා බැලුවොත් එතන වෘක්ෂලතා වර්ගය දෙන්නේ නැහැ. එතන දීලා තියෙන්නේ ව්‍යාප්ත ප්‍රදේශයේ පමණයි. එතකොට අපි දැනගෙන ඉන්න ඕනේ ව්‍යාප්ත ප්‍රදේශ. පිදුරු තලාගල කිව්වහම ඒක පහතරට තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතියක්ද, එහෙම නැත්නම් අතරමැදි සදාහරිත වනාන්තරයක්ද, එහෙම නැත්නම් කඳුකර තෙත් කලාපීය වනාන්තරයක්ද කියන එක දැනගෙන ඉන්නට ඕනේ. එහෙනම් දුවේ පුතේ, පිදුරු තලාගල කියන්නේ මං කලින් සඳහන් කරා කඳුකර තෙත් කලාපීය වනාන්තර වර්ගයක් කියලා. එතකොට වෘක්ෂලතා වර්ගයේ යටතේ අපි ලියන්න ඕනේ කඳුකර තෙත් කලාපීය වනාන්තර පරිසර පද්ධතියක් කියලා. එතකොට මේ වනාන්තර පරිසර පද්ධතිය ඇතුලේ දකින්න තියෙන විශේෂ ලක්ෂණ මෙහි සඳහන් කරන්න පුළුවන්. මං අවසානෙටත් පාඩම අවසානෙත් සාකච්ඡා කරා කඩොලාන කියන පරිසර පද්ධතිය. මේ කඩොලාන පරිසර පද්ධතියේ ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රධාන ප්‍රදේශ දෙකක් හඳුනා ගන්න පුළුවන්. මං ඔයාලට භූ විෂමතා ලක්ෂණත් එක්ක පැහැදිලි කරා. කලපු සහිත ප්‍රදේශ සහ ගංගා මෝයාශ්‍රිත ප්‍රදේශ කියන පිළිතුරු දෙක මෙතන ඔයාලට සඳහන් කරන්නට පුළුවන්. ඒ වගේම විශේෂ ලක්ෂණ මොනවද කියන එකත් මේ වගු සටහන ඇතුලේ ඔයාලට මේ ආකාරයේ ප්‍රශ්න ඉදිරිපත් කරනවා විභාගයේදී. ඒ වගේම අපි බලමු මේ ප්‍රශ්න ඇසෙන තව එක ක්‍රමයක්. බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ ඇතුලේ ඔයාලට නිවැරදි පිළිතුර තෝරා වරහන් තුල ලියන්නට, එහෙම නැත්නම් නිවැරදි පිළිතුර සොයා යටින් ඉරක් අඳින්න කියලායි. එතකොට අපෙන් බලන්නකෝ මේ උදාහරණයදී අහන්නේ කඳුකරේ නැගෙනහිර ප්‍රදේශවල පිහිටා ඇත වර්ෂාපතනය මිලිමීටර 1750-2017 අතර වෙනවා. කඳුකරේ සුළං මුවාවේ පිහිටා තියෙන දේශගුණ කලාපයක් නේද පුතේ? එතකොට අපි හිතා ගන්නට ඕනේ කඳුකරයේ නැගෙනහිර කිව්වහම අපි ඉගෙන ගත්තේ වනාන්තර වර්ග දෙකයි. එකක් තමා කඳුකර තෙත් කලාපීය වනාන්තර, එහෙම නැත්නම් කඳුකර වියලි කලාපය. එතකොට සුළං මුවාවේ තියෙන්නේ කඳුකර වියලි කලාපයනේ. එහෙනම් මේ ඉතා නිවැරදි පිළිතුර වන්නේ කඳුකර වියලි කලාපීය දේශගුණික කලාපය කියන පිළිතුර.
ඒ වගේම පහත රට තෙත් කලාපීය වනාන්තර ව්‍යාප්ත වී ඇති ප්‍රදේශය ඇතුළත් පිළිතුර මොකක්ද කියන එක හයි. එතකොට අපි හොඳට අවබෝධ කරගෙන ඉන්නට ඕනේ පහත රට තෙත් කලාපීය වනාන්තර ව්‍යාප්ත වෙලා තිබෙන්නේ සිංහරාජය, කන්නෙලිය, මොරපිටිය කියන ප්‍රදේශවල. සෝමාවතිය, විල්පත්තුව, මාදුරුවෝය කියන ප්‍රදේශවල මං අර කලින් සඳහන් කරා වියලි කලාපීය දේශගුණික ලක්ෂණ තියෙන්නේ. කුරුණෑගල, බදුල්ල මාතරේ අතරමැදි කලාපීය දේශගුණික ලක්ෂණ තියෙන්නේ. පිළිබඳව ඉතා හොඳ අවබෝධයක් තියෙන්නට ඕනේ. එතකොට ඒ අවබෝධය හරහා මේ දීලා තියෙන ප්‍රශ්නවලින් නිවැරදි පිළිතුර සොයලා ලකුණු කරන්නට දුවල පුතාලට හැකියාව ලැබෙනවා. මීළඟට දුව පුතේ තවත් ස්වරූපයක් තමයි මේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර කොටසකින් අරගත්ත ප්‍රශ්න ආකාරයක්. මේ වගේ සිතියමක් දීලා ABCD වශයෙන් නම් කරලා අපෙන් අහන්න පුළුවන් මේම සිතියමේ ABC වලින් දක්වා ඇත්තේ මොන කලාපද කියලා අහන්න පුළුවන්. එහෙනම් දුවල පුතාලට පැහැදිලි වෙන්නට ඇති කලින් සිතියම් කළා පුහුණුවක් ලකුණු කරලා පුහුණුවක් ලබාගෙන තිබෙනවා නම් මේ පිළිතුරු තුනට ඉතා පහසුවෙන් පිළිතුරු සපයන්න පුළුවන්. ඒ පහත රට තෙත් කලාපීය වනාන්තර ප්‍රදේශ විදිහටත්, B කටු පඳුරු සහිත ලඳු කැලෑ ශාක විශේෂ පරිසර පද්ධතිය විදිහටත්, C අතරමැදි වනාන්තර වෘක්ෂලතා පරිසර පද්ධතිය විදිහටත් ලකුණු කරලා අපිට ලියා දක්වන්න පුළුවන්. එතකොට ඔයාලට ලකුණු තුනක් හිමි වෙනවා. ඊට පස්සේ දෙවන අණු ප්‍රශ්නෙන් ඔයාලට අහන්නේ මේ වෘක්ෂලතා වර්ධනය කරන්න බලපාන සාධක ප්‍රධාන දෙකක් ලියන්න කියලා. මං ඔයාලට පුන පුනා කිව්වා දේශගුණ කලාප විස්තර කරනකොටත් වෘක්ෂලතා කලාප විස්තර කරනකොටත් ප්‍රධාන සාධක දෙකයි බලපානේ දුවේ පුතේ. උෂ්ණත්වය සහ වර්ෂාපතනය කියන සාධක දෙක තමා වෘක්ෂලතා වර්ධනය කෙරෙහි බලපාන්නේ. ඊට අමතරව ඔයාලගෙන් අහන්න පුළුවන් එක් එක් වනාන්තර ප්‍රදේශවල ව්‍යාප්ති ප්‍රදේශ, ඒ වගේම ඒ කලාපවල වෘක්ෂලතාවල තියෙන විශේෂ ලක්ෂණ දෙක බැගින් සඳහන් කරන්න, තුන බැගින් සඳහන් කරන්න, ඔය අනාදියට විවිධාකාරූ ප්‍රශ්න ස්වරූපයන් ඔයාලට විභාගයේදී ඉදිරිපත් වෙන්නට පුළුවන්. එන එම නිසා දුවේ පුතේ මේ පාඩම් ඒකකයේ තුලදී ඔයාලා එක් එක් කලාපවල සුවිශේෂී ලක්ෂණයන් ඉතා හොඳින් හඳුනාගෙන සිතියමෙන් ලකුණු කරලා නැවත නැවත පුහුණුව ලබා ගැනීම ඉතා වැදගත් වෙනවා. එහෙනම් දුවේ පුතේ අද දවසේත් ඔයාලා ඉගෙන ගන්නට ඇති මේ කියන පාඩම් ඒකකය තුලදී ශ්‍රී ලංකාවේ ස්වභාවික වෘක්ෂලතා කලාපවල විශේෂ ලක්ෂණ සහ දේශගුණික කලාපවල සුවිශේෂී වූ ලක්ෂණ පිළිබඳව, එහෙනම් මීළඟ ඉදිරි සති කිහිපය තුළදීත් මෙවැනි වූ අර්ථවත් පාඩම් ඒකකයකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් අද දිනට මා ඔබෙන් සමුගන්නවා. ඔබ සැමට ආයුබෝවන්.